ඒගොල්ලෝ අපේ පාර්ට් එකක් වගේ ඉඳලා අපේ සැලොන් හැම්පර්ස් එකේ ෆැමිලි එකක් වගේ ඉඳලා ඒගොල්ලෝ ඒ දේ හරියටම සර්විස් එක කරනවා. Everyone in PickMe that drives a PickMe is really good because I think they have been trained for that. ඔයාගේ හිතේ තියෙන ගිෆ්ට් එක හදලා ඒක ඔයාගේ ආදරණීයන්ගේ අතටම ඩෙලිවර් කරන බ්‍රෑන්ඩ් එකක් තමයි Ceylon Hampers කියන්නේ. From personal hampers to hampers to the most prolific brands in the country, they've done it all. ඉතින් අපි බලමු මේ බ්‍රෑන්ඩ් එක මොකද්ද කොහොමද පටන් ගත්තේ කියලා. We have the founder of Ceylon Hampers, Devinya. ඉතින් කොහොමද? හොඳින් ඉන්නවා. අපිට කියන්න බලන්න Ceylon Hampers කියන්නේ මොකද්ද, මේ බ්‍රෑන්ඩ් එකේ අයිඩියා එක කොහෙන්ද ආවේ? ඇත්තටම 2020 කොවිඩ් හින්දා කන්ට්‍රි එක ෂට් ඩවුන් වෙලා තියෙන්නේ. ඒ වෙද්දි මට හිතුණා එක එක බිස්නස් ස්ටාර්ට් කරන්න. ඒත් එක්කම සෙලොන් හැම්පර්ස් කියන බ්‍රෑන්ඩ් එක තමයි මට ඒ බිස්නසස් ඇතුළට සක්සස් වුණේ. And දැන් අපි අවුරුදු 5ක් විතර වෙනවා. ඉතින් මේ අවුරුදු 5 ඇතුළත අපි ලොකු දුරක් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිට වුණා තව නිව් අයිඩියාස් කියන දේ ඉන්ට්‍රොඩියුස් කරන්න. ඉතින් අපි දැන් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන අපේ වෙබ්සයිට් එකේ build your own hamper කියන concept එකක්, where they can curate their hamper in under 10 minutes. කියන්නකෝ පටන් ගද්දි මේ ඩෙලිවරීස් කොහොමද මැනේජ් කරේ? ස්ටාර්ට් එකේ ඉඳලම PickMe Flash තමයි අපි ගොඩක්ම යූස් කරේ. මොකද කොවිඩ් කාලේ ගත්තොත් එහෙම අපිට ඩෙලිවරීස් කරන්න විදිහක් තිබුණේ නෑ. හැබැයි PickMe විතරයි අපිට අවේලබල් තිබිලා තිබුණේ. ඉතින් එතකොට අපිට සප්ලයි කෙනෙක්ගෙන් අපි ගාවට බඩුවක් ගෙන්නන්න නැත්නම් කස්ටමර්ට වෙලාවට දිනේට හැම්පර් එක යවන්න අපිට මේක තමයි පහසුකමක් හැටියට තිබුණේ. PickMe Flash කියන එක අඳුනගත්තන් පස්සේ තමයි අපි දැනගත්තේ මේකෙන් අපිට ගොඩාක් affordable cost එකකට ඉක්මනට එදාම වැඩේ කරගන්න පුළුවන් කියලා. වාව්, ඒ කියන්නේ PickMe Flash එක තමයි මුල ඉඳන්ම ඔයගොල්ලෝගේ ඩෙලිවරීස් ගියේ නේද? මට කියන්න බලන්න Ceylon Hampers එකේ වර්ක් ෆ්ලෝ එක කොහොමද PickMe Flash එකට ලින්ක් වෙන්නේ? අපිට ඕඩර් එකක් ආවන් පස්සේ අපි මේ විදිහට ලස්සනට හැම්පර් එක කියුරේට් කරගන්නවා. එහෙම කරාන් පස්සේ අපි ක්වොලිටි චෙක් කරලා බබල් රැප් වලින් රැප් කරලා රැපින් පේපර් එකෙන් දාලා PickMe Flash එක බුක් කරනවා. ඊට පස්සේ අපි චූස් කරනවා අපිට ඕන වෙහිකල් එක මොකද්ද? බයික් එකක්, ටුක් එකක්, ලොරි එකක් වෙන්න පුළුවන්. ඒක බේසික්ලි ඇෆෝඩබල් කොස්ට් එකට ගන්න පුළුවන් හින්දා ඒක ඇත්තටම මාරම ඇඩ්වාන්ටේජ් එකක්. එතකොට හැම්පර් එකක් වගේ දෙයක් අර සේම් ඩේ ඩෙලිවරි කියන දේත් බොහොම වැදගත් නේද? අනිවාර්යෙන්ම. මොකද අපේ එන හැම කස්ටමර් කෙනෙක්ටම ටයිම් එකක් ඩේට් එකක් තියෙනවා. ඉතින් මේ දේ අපි කරන්නේ PickMe Flash එකෙන්. ඒකේ මේන්ම ප්ලස් පොයින්ට් එක PickMe Flash එක අපි යූස් කරන එකෙන් කස්ටමර්ට අපිට දෙන්නටම ලයිව් ට්‍රැකින් කියන එක තියෙනවා. හායි, මං සසිනි. ඇත්තටම මං මගේ පවුලේ අයගේ ස්පෙෂල් ඩේස් වලට ගිෆ්ට් හැම්පර්ස් හදාගන්නේ සිලොන් හැම්පර්ස් එකෙන්. හදිස්සියේ වුණත් මට හැම්පර් එකක් ඕන වුණොත් මට එයාලට කියලා ඕඩර් එක ප්ලේස් කරලා පික්මි ෆ්ලෑෂ් එකක් හරහා ඕඩර් එක ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. මම කරන්නේ සිලොන් හැම්පර්ස් වෙබ්සයිට් එකට ගිහිල්ලා build your own hamper කියන ඔප්ෂන් එකෙන් මට ඕන හැම්පර් එක කස්ටමයිස් කරලා හදාගෙන ඕඩර් එක ප්ලේස් කරන එක. ඊට පස්සේ එයාලා පික්මි ෆ්ලෑෂ් එකක් හරහා හරිම ඉක්මනට මගේ ඕඩර් එක ගෙදරටම ඩෙලිවර් කරලා දෙනවා. අනිත් එක තමයි ලයිව් ට්‍රැකින් තියෙන නිසා මගේ ඕඩර් එක එන රූට් එක මටම ලයිව් බලා ගන්න පුළුවන්. ඒක එයාලට වගේම මටත් පහසුයි. ඉතින් මට හිතෙන්නේ මේ හැමදේම ඇෆෝඩබල් කොස්ට් එකකට පික්මි ෆ්ලෑෂ් වලින් හම්බ වෙන එක හැම කෙනෙක්ටම ලොකු වාසියක්. එතකොට මං හිතන්නේ අපිට කියන්න පුළුවන් Ceylon Hampers PickMe Flash එක එක්ස්ප්‍රස් වෙලා කියලා නේද? අනිවාර්යයෙන්ම. මොකද ඩෙලිවරි කියන දේ ඇත්තටම සීම්ලස්ලි ස්මූත්ලි යන්න ඕන දෙයක්. ඉතින් ඇත්තටම PickMe Flash හින්දා මගේ බිස්නස් එකම එක්ස්ප්‍රස්. ඉතින් අපිට සිලොන් හැම්පර්ස් වලින් පැහැදිලි වෙන්නේ බිස්නස් එකේ ප්‍රොඩක්ට් එකක් හරි සර්විස් එකක් හරි හදන එක විතරක් නෙමෙයි, ප්‍රොඩක්ට් එක බොහොම සේෆ්ලි කස්ටමර්ස්ලගේ අතට අරන් යන එකේ තමයි බිස්නස් ග්‍රෝත් එක ඇත්තටම තියෙන්නේ. ඉතින් තමන්ටත් බිස්නස් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඩෙලිවරීස් වලට PickMe Flash use කරන්න. PickMe Flash එක බිස්නස් එකම එක්ස්ප්‍රස්..